මම දන්නේ නැතුව ගෑනට සල්ලි දෙනවා, සල්ලි නෑ. ඒක අපි වෙන පැත්තකට දාන්න පුළුවන්. දැන් මම හිඟන්නේ. ඒ වුණාට ඕන කෙනෙක් පාර යන සීයාට ආදරේ. මොකද මං දැන් සීයා කෙනෙක් නේ. ඒ හින්දා මට කියන්න කැමති ඕනේ මහත්තයෙක් නෝනා කෙනෙක් පොලිසියේ මහත්තුරුද මට ආදරේ. මොකද හොරකම් කරන්නේ නෑ, නරක වැඩ කරන්නේ නෑ, පාඩුවේ පැත්තකට වෙලා ඉඳලා කීයක් හරි හොයා ගන්නවා. ඔව්. තුරුලිය පිපිලා වනමල් පිපිලා සිත නලවයි නැත හඬවයි. මෑව් මෑව් කියනකොට ඕන කෙනෙක් දන්නවා. ඒ කියන්නේ කොයි ටියුලිප් එකේ හිටියත් සීයාගේ මෑව් කෑල්ලෙන් ඕන කෙනෙක් සීයාව අඳුරනවා. I'm never cheating for anyone in my life. ඉතින් සර්ලාට කියන්න මොනවා කරන්න කර්මයක් මං ගිය ආත්මේ කරපු දෙයක් මේ ගෙවනවා. ඉතින් ගෙවාගෙන යනවා. කර්මයට කකුල කැඩුනා නැත්තම් 72ක් තව වැඩ කරනවා මම. වැඩ කරලා ඉවර නොමැත දෙවියනේ. දුප්පත් වී කුමටද මා ඉපදුනේ? සැපට හදයි බලු පැටියෙකු හරි සරයි. වොව් වොව් වොව්. නෝනා ඌට මට වැඩියෙන් ආදරේ. මෑව්..